සුබ දවසක් කියලා පිළිගන්නවා අදත් මගේ යාළුවෝ හැමෝටම. අද මේ වීඩියෝ එක අරන් ආවේ. ඔයාලට මතක ඇති මම දෙසැම්බර් 25 වෙනිදා giveaway එකක් තිබ්බා. අද මේ වීඩියෝ එක අරන් එන්නේ ඒ giveaway එකේදී win කරපු ජයග්‍රාහකයෙක් නම් කරන්න. ඉතින් ඒකෙදි මෙන්න මේ Q9 smart watch එක දිනාගත්තේ like 60ක් අරගෙන සඳුන් geek show කියන YouTube channel එක. ඔයා මේ වීඩියෝ එක බලනවා නම් අනිවාර්යෙන් පල්ලෙහා යට comment එකක් දාන්න. ඒ වගේම අහලා පහල ඉන්නවා නම් ඔයාලට පුළුවන් අපේ ගෙදරට ඇවිල්ලා මේක අරගෙන යන්න. ඒ වගේම දෙවෙනි ස්ථානයේ විදියට Beats Pill Bluetooth speaker එක දිනාගත්තේ Nobody Care YouTube channel එක කරන මල්ලි. එයාට like 43ක් තියෙනවා. ඉතින් ඔයත් මේ වීඩියෝ එකට comment එකක් දාන්න. ඒ වගේම ඔයා ටිකක් දුර බැහැරක ඉන්න කෙනෙක් නම් address එක දෙන්න පුළුවන්. මේක මට courier කරන්න පුළුවන්. ඒ වගේම තුන්වෙනි ස්ථානයේ දිනාගෙන මේ Huawei mug එක දිනාගත්තේ SL Geek Show channel එක කරන මල්ලි. එයාට like 35ක් තියෙනවා. ඉතින් ඔයත් මේ අහලා පහල ඉන්නවා නම් හරි දුර බැහැරක ඉන්නවා නම් හරි මේ වීඩියෝ එකට කමෙන්ට් එකක් දාන්න address එකත් එක්ක මම මේක post කරන්නම්. ඒ වගේම මේ giveaway එකේදී ගොඩක් bot like ගත්ත අයත් හිටියා. ඒ කට්ටිය මම ඒ දවස්වලම unselect කරලා ඉවරයි. ඉතින් මේක සම්පූර්ණයෙන්ම like ගත්ත අනුපිළිවෙලට තමයි මම මේක තෝරලා තියෙන්නේ. ඉතින් ඔයත් මේ giveaway එකට සහභාගී වෙලා ඔයාටත් කිසිම තෑග්ගක් හම්බුනේ නැහැ කියලා worry වෙන්න එපා. අපි ඊළඟ giveaway එකට try එකක් දෙමු. පුළුවන් තරම් ඉක්මනට මම ඔයාලට තව giveaway එකක් අරගෙන එනවා. ඒ වගේම ඔයාලා තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් ඔයාලට පුළුවන් පල්ලෙහාට තියෙන රතු පාට subscribe button එක press කරලා subscribe වෙන්න. ඒ වගේම ඊට හැපැත්තේ තියෙන bell icon එක press කරොත් තමයි මම දාන හැම වීඩියෝ එකක්ම හැමෝටම කලින් ඔයාට බලා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් මේ වගේම giveaway එකකින් හමු වෙනකම් හැමෝටම සුබ දවසක්.